අර ස්වාමීන් වහන්ස බොහෝ දෙනෙක් කියන කාරණයක් තමයි හරකා කියන සත්වයාට හැඟීම් දැනීම් අනෙක් සත්තුන්ට සාපේක්ෂව වැඩිපුර දැනෙනවා. එනිසා ඒ වගේ සත්තුන්ට හිරිහැර කිරීම තුළින් සිදුවන අකුසල් ප්‍රමාණය වැඩි කියන කාරණය. මේ පිළිබඳව කොහොමද ස්වාමීන් වහන්ස අපි ධර්මානුකූලව පැහැදිලි කරගන්නේ? මෙහෙමයි නෝන. ඒව නෝන අපේ හිතේ සකස් වෙන්නා වූ අකුසල් වල චිත්තයන් අනුව තමයි ඒක සිද්ධ වෙන්නේ. මාළුවේ කල්ලක් දිනවන දැන් මාළුවා දැල දැම්මා දැලෙන් ගොඩර ගන්නකොට මාළුවා මැරිලා ඊට පස්සේ තමයි මේ මාළුවා මැරුණාට පස්සේ ආයිමත් මාළුවා ගැන චිත්තයක් සකස් වෙන්නේ නැහැ තේරෙනවද දැන් හරකෙක් එහෙම නෙමෙයි නෝනා හරකෙක් කඹෙන් අල්ලලා මරණ තැන්නට ගෙනියන වෙලාවෙ ඉඳන් ඒ හරකාගේ සිතුවිලි ඒ හරකාගේ ක්‍රියාකාරීත්වය තුල නෝනා අප්‍රමාණ අකුසල් ඒ පුද්ගලයාට සිද්ධ වෙනවා එයාට ඔළුවට ගහලා යකඩමිටි වලින් ගහලා බෙල්ල කපලා මහා වද 1000ක් දීලානේ මරන්නේ නේද නමුත් මේ වද දුන්නා කියලා කාරණේ අපිට දුක් වෙන්න දෙයක් නැහැ එයා මේ විදිහටම වද දීලා පෙර ජීවිතේ මරලා තියෙනවා නේද අද පිටරට විදේශ රටවල සත්ව හිංසාව කියන දේ අප්‍රමාණව තියෙනවා හරකෙක් මරන්නේ ඉස්සෙල්ලා යාගේ ලේ ටික ශරීරයෙන් එළියට ගන්න ඌරෙක් අහලා ගහලා අප්‍රමාණ දුක් දීලායි මරන්නේ මරලා තෝනි දෙන වේදනාවෙන් මරලා තෝනි දෙන හරකාටත් අසාධාරණයක් වෙලා නැහැ කියලා බුදුරජාන් වහන්සේ දේශනා කළා එයාට අසාධාරණයක් වෙලා නැත්නම් අනේ අපි අපොයි කියලා අපිට තේරුමක් නැහැ මොකද එයා පෙර සත්ව ධාතු ඒ විදියම හරක් මරපු කෙනෙක් ඒ නිසා කොතනකවත් ඒවැ අසාධාරණයක් නැහැ නෝනා නමුත් අපි දක්ෂ වෙන්න ඕනේ මේ දර්ශනයන් තුලින් මේ ක්‍රියාවන් තුලින් ධර්මයේ මතු කරගෙන ඉස්සරහට යන්න ධර්මයේ මතු කරගෙන ඉස්සරහට නොගියෝ අපි හරක් ගැන කතා කරලා මාළු ගැන කතා කරලා ඒගොල්ලන්ට අනුකම්පා කරලා අවසානයේ අපි සතර අපායට වැටෙන කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. මොකද අයි බුදුරජාන් වහන්සේගේ ධර්මය නෙමේ අපි මෙතනදි ක්‍රියාත්මක කරන්නේ. බුදුරජාන් වහන්සේ දේශනා කළ තියෙන ඕනා කැමති කෙනෙක් මස් මාළු කන්න, කැමති කෙනෙක් මස් මාළු නොකන්න. පිළිගඳ කියන්නේ මේ මස් මාළු වල තියෙන පිළිගඳ නෙමේ. තමන්ගේ දුස්සීල භාවයේ ගඳටයි පිළිගඳ කියන්නේ කියලා බුදුරජාන් වහන්සේ දේශනා කරනවා. එහෙමයි නැතු ඔය ප්‍රශ්නේ තුල ගියොත් කවදාකවත් අපිට විදර්ශනා නුවණ සකස් කරගන්න බෑ නෝනා. මොකද සමහරු කියනවා මස් මාළු කන කෙනාගේ කුස සුසාන භූමියක් කියලා. එහෙම කියන ඇස් තියෙනව නේද? ඉතින් මස් මාළු කන කෙනාගේ කුස සුසාන භූමියක් නම් මස් මාළු නොකන කෙනාගේ කුස ලස්සන සුවඳ හමන මල් ගොමුවක්ද? ඈ නැහැ. ඒ කුස සුසාන භූමියක්මයි. ඉතින් අපි මේ ධර්මයේ ගිහිල්ලා මේ සතර සටිපට්ඨාන සූත්‍රය ඇසුරෙන් අපි කවදා හරි අවබෝධ කරගන්නේ තියන්නේ මොකද්ද? මේ කුස මස් මාළු කෑවත් මස් මාළු නොකෑවත් මේක සුසාන භූමියක් කියන කාරණය. මේක මේ ජාති ජරා ව්‍යාධි මරණ දෙතිස් කුණුපයන්ගෙන් ගහන වෙච්ච දෙයක් කියන තැනයි. එහෙනම් අපි හිතනවා නම් මස් මෑලු නොකෑම නිසා මගේ කුස සුසාන භූමියක් නෙමේ මගේ කුස ලස්සන සුවඳ හමන මල් ගොමුවක් කියලා. එයා කවදානම් අනිත්‍ය සංඥාවක් වඩන්නද? කවදානම් කායानुපස්සනාවක් දකින්නද? නේද? මොකද එයා දකින්නේ නැහැ. එයා දකින්නේ තමන් තුළ තියෙන පිරිසිදු ජීවිතයක් කියලා. ඒවැයි තුල අපි ධර්මයෙන් ඈතට යනවා නෝනා. ඒ නිසා බුදුරජාන් වහන්සේ මේ කාරණා නිසායි අපි කෙරේ අනුකම්පාවෙන් අර දේවදත්ත ස්වාමින් වහන්සේ කියද්දි මේ මස් මාළු නොකෑම පිළිගන්න කියලා බුදුරජාන් වහන්සේ ප්‍රතික්ෂේප කළා. කැමති කෙනෙක් කාපු දෙන් දේවදත්ත. අකමැති කෙනෙක් නොකා හිටපු දෙන්. ඒකට අපි නීතියක් පනවන්න යන්න ඕනේ නැහැ කියලා කිව්වා. මොකද බුදුරජාණන් වහන්සේ උත්සාහ ගන්නේ තිරිසන් සතාතුලිනුත්. තිරිසන් සතෙක් කියන්නේ අකුසල් වල ඵලයක්. ඒ අකුසල් වල ඵලය තුලනුත් අපිව ධර්මාබෝධය කරා ගන්නයි බුදුරජාණන් වහන්සේ උත්සාහ ගන්නේ නෝ. එනිසා අපි කවදා හරි දක්ෂ වෙන්න ඕනේ මේ තිරිසන් සතුන් පිළිබඳ අනුකම්පා කිරීම නෙමේ තිරිසන් සතාව කමටහනක් කරගෙන අපි නැවත තිරිසන් සතෙක් නොවන තැනකට පත් වෙන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔබත් මමත් සංසාරේ හරකෙක් වෙලා එළුවෙක් වෙලා ඌරෙක් වෙලා කුකුලෙක් වෙලා ඉපදුන වෙලාවේ මිනිස්සු අපේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලා ගිය රුධිරය මහසාගරයේ ජලයට වැඩි කියලා නෝන. මහසාගරයේ ජලයට වැඩි කියනවා. එහෙනම් ඒසා හරක් වෙලා ඌර වෙලා එළුව වෙලා කුකුල වෙලා ඔබත් මමත් බෙල්ල කපාගෙන මැරලා තියෙනවත් නෝන. එහෙනම් මේ මොහොතේ අපිට මේ උතුම් ධර්මය දකින්න කියවන්න අහන්න අවස්ථාව ලැබිලා තියෙනවා මේ ශාසනයේදී. ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ මේ මොහොතේ ඒ හරකා කෙරේ එහෙම නැත්නම් ඒ තිරිසන් සතා කෙරේ ඒ කෙරෙහි වැරදි දෘෂ්ටියෙන් යන්නේ නැතුව මේකේ සැබෑ පින ඉක්මවා ගිය පිනත් සංස්කාරයක් සංස්කාරයක් අනිත්‍යයි කියන කාරණය තුල ඉඳලා විදර්ශනා නුවණ මතු කර ගන්න. එතෙන්ට තමයි අපි දක්ෂ වෙන්නේ. එහෙම නැත්නම් ඉතින් අපි හැමදාම මේ ගැන තර්ක කර කර ඉඳලා මාළුන් උපාදානය කරගෙන මාළුන්ට ලොල් වෙලා මැරිලා ආයිමත් ලස්සන මාළු ටැංකියක ලස්සන මාළුවෙක් වෙලා ඉපදෙන්න පුළුවන්. ඉතින් සීලයක් තියෙනවනේ තේන්න. ඉතින් අර ලස්සන මාළුවෙක් වෙලා ඒ උපාදානය මාළුන්නේ මැරෙන වෙලාවෙ එකපාරට මතක් වෙන්නේ අනේ මාළු කියලා. ඒ උපාදානය තුනේ ජීවත් උනේ. අනේ හරක් කියලා අනේ ඌරෙලුව කියලා.
ඉතින් ඕවා මරණ වේලාවට ඒ උපාදානිය සකස් වුණොත් අපිත් ওই කුලවල වල ඉපදිලා ආයිමත් අපිත් මරුන් කනකන් අපි දන්නේ නැහැ. ඒකයි මේ භයානක අනුතුර අපි මෙතනින් මතු කර ගන්න ඕන.